Hello guys, ඔයාලා හැමෝම අදත් වෙනදා වගේ එකතු වෙලා ඉන්නේ ඊටපි YouTube channel එකේ හවුස් මේ එපිසෝඩ් එකක් ගැන. මේ එපිසෝඩ් එක ගැන කතා කරද්දී මම ඔයාලට කියලා දෙනවා ඔයාලගේ Photoshop upscale කරගන්න පුළුවන් සුපිරිම විදියක් ගැන. ඔයාලට මතක ඇති. මගේ ඉස්සල්ලා වීඩියෝ එකේ මම පෙන්නුවා මම Adobe Stock එකේ අප්ලෝඩ් කරපු ෆොටෝස් වගේ quality issues ඇදිලා eject වෙලා තියෙනවා. අන්න ඒකටත් විසඳුමක් තමයි අද මම ඔයාලට කියන්නේ. ඔයාලගේ ෆොටෝස් එහෙම eject වුණා නම් මේ ක්‍රමෙන් ඔයාලට ඒක මගහරව ගන්න පුළුවන්. අපි මේ ෆොටෝ upscale කරන්න යන්නේ Adobe Photoshop පාවිච්චි කරලා. ඔව් ඔයාලට Adobe Stock Photoshop නැහැ කියලා වීඩියෝ එක skip කරන්න නේද? එහෙම නැති ඔයාලටත් මම ඔයාලට ෆෝන් එකකින් උනත් කරන්න පුළුවන් සුපිරිම upscaling කරන්න පුළුවන් ක්‍රමයක් ගැන මේ වීඩියෝ එකෙන් කියා දෙනවා. එහෙනම් මේ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳී ඉඳලා ඒ ට්‍රික්ස් එකත් ඉගෙන ගන්න. අපි වීඩියෝ එකට යන්න කලින් ඔයාලා හැමෝගෙම මට පුංචි ඉල්ලීමක් කරන්න දෙන්න. අපේ වීඩියෝස් බලන 90%ක්ම දෙනා තාමත් අපේ channel එක subscribe කරලා නැහැ. ඔයාලත් එහෙම කෙනෙක් නම් අපේ පල්ලෙහා subscribe button එක click කරලා අපේ channel එක subscribe කරලා අපිට පොඩි support එකක් දෙන්න. එහෙනම් අපි අපේ වීඩියෝ එකට. මම upscale කරන්න තෝරගෙන තියෙන මෙන්න මේ image එක. මම මේකේ AI generated art එකක් මේක. හරි එහෙනම් බලමු පළවෙනි විදිහේ මුලින්ම Photoshop වලින් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මම මේ ෆොටෝ එක Adobe Photoshop වලින් open කරගන්නවා. මම නම් පාවිච්චි කරන Adobe Photoshop 2023 එක. මේක ගොඩක් පරණ version වල නම් මේ option එක සමහරට නැතුව ඇති. ඒත් මේක සාමාන්‍ය 2018 න් පස්සේ වගේ Photoshop වල ඇති කියලා මම හිතනවා. හරි මේක කරන්න කලින් ඔයාලා පොඩි setting එකක් on කර ගන්න ඕනේ ඔයාලගේ Photoshop එකේ. ඒකට ඔයාලා මේ edit කියන එකට ගිහිල්ලා එතන පල්ලෙහා තියෙන preference කියලා එක. ඒකට ගිහිල්ලා ඒකේ තියෙනවා technology previews කියලා. අන්න ඒකට යන්න. ඒකට ගිහිල්ලා අනිවාර්යෙන් ඔයාලා මෙන්න මේ ටික් එක දාගන්න. enable previous details 2.0 upscale. ඒක ඔයාලා දැන්ටවත් දාලා නම් ඕනේ නැහැ. ඔයාලා දාලා නැත්නම් මේක ටික් එක මෙතනින් දීලා එතනින් ඕකේ කරන්න. හරි. දැන් අපි ෆොටෝ එක upscale කරන්න යන්නේ. ෆොටෝ එක upscale කරන්න ඔයාලා මෙතනින් යන්නේ image කියන එකට. image කියන එකට ගිහලා මෙතන image sizes දාන්න. එතනින් ගියාම ඔයාලා ෆොටෝ එකේ details ටික තියෙනවා. එතනින් ඔයාලා කරන්න ඕනේ. මෙන්න මෙතන resolution එක සාමාන්‍යයෙන් දෙන්න 120ක් 25ක් වගේ දෙන්නකෝ. 25ක් වගේ දීලා මෙතන reduce noise කියන එක 86ක් වගේ හදන්න. මේ ගොඩක් කරොත් තවුල් ගොඩක් අඩු කරත් තවුල්. ඒකින්ද 86ක් වගේ තමයි ඔයාලා පොඩ එහා මෙහා කර බලන්න ඒක හරිය මොකක්ද වෙන්නේ කියලා දැන් ඔයාලට බලන්න පුළුවන් දැන් මෙතන මේ මෙතනින් image එකේ view එක. ඒ කියන්නේ ඔයා මේ click කරාම ඔයාලගේ original image එකේ තිබිච්ච දේ තමයි පෙන්වන්නේ. දැන් මේ click එක අතහැරියාම පෙන්නනවා අපි දැන් මේ upscale කරාට පස්සේ බලන්න ලොකු වෙනසක් වෙලා තියෙනව නේද? මේ තියෙන දැන් original image එක මේ තියෙන්නේ upscale කරාට පස්සේ. දැන් වෙනසක් වෙලා තියෙනවා. හරි ඊට පස්සේ මේ ටික මේ details ටික මෙහෙම දීලා ඕකේ කරනවා. ඔයාලට ඕන නම් මේ resolution එක මේ 125ම දෙන්න ඕනෙත් නැහැ. වැඩි කරන්න පුළුවන්. ඒත් වැඩි කරාම වෙන්නේ ලොකු මෙගාබයිට් ගණක් හැදිලා ඔයාලා ෆයිල් එක අප්ලෝඩ් කරන්න quality එක පොඩ්ඩක් වැඩි වෙනවා. ඒත් ෆයිල් එක ලොකු මෙගාබයිට් ගණක් හැදිලා අප්ලෝඩ් කරන්නත් අමාරුයි. හැම ප්‍රශ්න තියෙනවා. ඒකින්ද ඔයාලා 125ක් වගේ දෙන්න. ඊට පස්සේ ඕකේ කරගන්න. හරි දැන් අපේ image එක process වෙනවා. හරි දැන් අපේ image එක process වෙලා ඉවරයි. මම ඔයාලට අන්තිමට පෙන්නන්න දැන් ඔරිජිනල් එකත් එක්ක බෑ කරලා මේක කොහොමද මේ වෙනසක් තියනවද නැද්ද කියලා. හරි අපි මේක දැන් සේව් කරගමු. export කියලා. හරි දැන් මෙතනින් export කරගමු අපි නිකම්. මෙතන PNG එකක් විදිහට දෙන්න. එතකොට පොඩ්ඩක් quality එකමත් හොඳයි. නැත්නම් ආර JPG format එකෙන් හරි gift එකෙන් නම් දීලා ඔයාලට මේ අරකට එහෙම අප්ලෝඩ් කරන්න බෑ Adobe Stock එකට එහෙම. මම PNG තමයි සාමාන්‍ය සේව් කරන්නේ. ඊට පස්සේ export කරන්නේ. ඊට පස්සේ ඔයාලට ෆොටෝ එක සේව් වෙන්න ඕන තැන තෝරන්න. මම මෙතන තෝරනවා. හරි දැන් අපේ ෆොටෝ එකේ image එක සේව් වෙලා ඉවරයි. අපි දැන් මේක ක්ලෝස් කරගමු. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද දැන් ඔයාලට Photoshop නැති ඔයාලට කොහොමද මේ image එක හොඳට සුපිරිම upscale කරගන්නේ කියලා. හරි. එහෙනම් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඔයාලා යන්න ඕනේ upscaler කියලා Apixelcut එකේ තියෙන site එකේ තියෙන upscale එකට. මම ඔයාලට මේකේ site එකේ link එක පල්ලෙන් දාලා තියෙන description එකේ දාලා තියෙනවා. ඔයාලත් එතනින් ගිහලා ඒ වැඩේ කරගන්න. මෙතනින් upload photo කියන එක ගිහිල්ලා ඔයාලා ෆොටෝ එක තෝරන් තියෙන මම නම් දැන්ට ඇදලා දානවා එතනට ඒසින්ද. හරි අපි image එක upload වෙනවා දැන්. මෙතනින් ඔයාලා 2x කියන එක දෙන්නත් පුළුවන්.
දැන් මේකෙන් 2x වැඩි සාමාන්‍ය 4x වගේ දුන්නාම resolution එකෙන් වැඩි වෙලා පොඩ්ඩක් quality වැඩි. ඒකෙන් තමයි අතරින් 4x කියන එක දෙනවා. තාම මෙතන දෙන්න බෑ මේක අප්ලෝඩ් වෙලා නැති ඉඳලා. පොඩ්ඩක් වෙලා ඉන්න අප්ලෝඩ් වෙනකම්. මම ගොඩක් සයිට් එක චෙක් කරලා බැලුවා කියන online upscaler free ඒවා. ගොඩක් ඒවා තියෙන්නේ photo image එකයි දෙකයි. ඊට පස්සේ ඔයාලා premium version එක ගන්න වෙනවා. දැන් මේකේ එහෙම නැහැ. මේකේ එහෙම වගේ ඒවා නැති වුණත් මේකේ quality එක හොඳටම තියෙනවා. මම ගොඩක් සයිට් වල දාලා බැලුවා photos compare කර බැලුවා. මේක තමයි මට හම්බෙච්ච හොඳම සයිට් එක. පොඩි වෙලාවක් යනවා. හරි දැන් අපේ image එක upscale වෙලා ඉවරයි. අපි දැන් මේක download කරගමු. ඉතින් download HD කෙනෙක් ක්ලික් කරා. පාන්දර ගන්න ලේසියෙන්ද pixel කියලා දෙන්න නැත්නම්. හරි image එක මම download කරනවා. හරි image එක download කරා. දැන් අපි ගියන් මේ images තුන original එකයි Photoshop වලින් ගත්ත එකයි pixel වලින් ගත්ත එකයි compare කරලා බලමු. හරි මම ඔරිජිනල් එක ඕපන් කරගත්තා. මට පොඩ්ඩක් අර Photoshop එකකින් ඕපන් කරගෙන නම් වෙනස් කරන්න බෑ. ඒකයි පොඩ්ඩක් පැටළුනේ. මේ තියෙන ඔරිජිනල් එක මෙගාබයිට් 1.5 අපි විශ්ල බලමු මේ ටිකේ තුනේ සයිස් ගැන. මේ තියෙන ඔරිජිනල් එක. ඔරිජිනල් එකේ සයිස් එක තිබිලා තියෙන්නේ මෙගාබයිට් 1.54යි. ඊට පස්සේ අපි Photoshop වලින් අද ඒක රීනේම් කරගන්න නැත්නම් පැටලෙනවා ඔයාලට. ඒකේ තියෙනවා මෙගාබයිට් 15.7ක්. බලමු අපි දැන් pixel site එකෙන් කරගත්ත එක තියෙනවා මෙගාබයිට් 23.2ක්. දැන් මේකත් තෝන්නම් අර මේ size එක ගන්න තුන අතන මම resolution එක 125 නැත්නම් 150 වගේ දුන්නා නම් ඊට වැඩි මේ මෙගාබයිට් ගන්න වැඩි වෙනවා. හරි. අපි photos තුනේ දැන් බලමු ඕපන් කරගෙන. original එක හරි Photoshop එකත් හරි pixel එකත් හරි. හරි දැන් අපි මේ තුනම එකම ගානට save කරගමු. මේ zoom කරගමු sorry. මේක දැන් 105යි මේක එකම තැනක් බලන්නත් බෑ වෙනස බලන්න. හරි 121ක් දාලා මම මේක තියෙනවා. මේ තියෙන ඔරිජිනල් එක. ඔරිජිනල් එකෙත් අපි 121ක් වගේ දාගමු. වැඩි වුණා ඒක. මොකද මේ Windows size එකක් වෙන සින්ද එහෙම බලන්න අමාරුයි. අපි ඒක දැන් zoom කරගමු එහෙම. හරි. එතකොට දැන් අපිට ඕනේ මෙතනට Photoshop වල එක. හරි මේ බලන්න. මේ තියෙන ඔරිජිනල් එක. ඔරිජිනල් එකේ සෑහෙන අවුල් තියෙනවා මේ. එතන DSM සෑහෙන අඩි මේ හැම්මේ. මේ තියෙන්නේ pixel වලින් කරගත්තේ. pixel කරගත්ත එකේ මේකට සාපේක්ෂව සෑහෙන වෙනසක් තියෙනවා. මේ ටිකෙන් බලන්න මේ DSM හොඳට තියෙනවා. මේ ටිකත් හොඳට තියෙනවා. අපි බලමු Photoshop වල. Photoshop එකෙත් ටීඩස් ටික මේ තුනෙන් බැලුවාම නම් මට නම් පේන විදියට Photoshop එකේ තමයි හොඳටම තියෙන්නේ. මේක අර resolution පොඩ අඩුවෙන් දිලා තව ටිකක් වැඩි දුන්නා මේක තවත් quality කරගන්න පුළුවන්. ඔයාලට පේනවනේ. දැන් මේක සෑහෙන හොඳයි. කියන්නේ මේකට වැඩි සෑහෙන හොඳයි. මේක තමයි ඒකට Photoshop එකේ තරම් නම් හොඳ නෑ වගේ මට පේන විදියට ඔයාලට පේන්නේ එහෙම. නෑ ඔව් ඒත් නෑ මේක pixel එකේ හොඳයි වගේ. මොකද ඒකේ මෙගාබයිට් ගානයමත් වැඩි DSM පොඩ වැඩි වගේ. හරි. ඔයාලට දැන් තේරුණානේ. අර සයිට් එකෙන් කරත් ඔයාලට ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්. අර ලේසි හොඳ quality එකක් ගන්න පුළුවන්. මේ විදිහට කළා දැන් ඔයාලා adobe stock එක වගේ selling වලට දානවා නම් අනිවාර්යයෙන් reject වෙන්නේ නැහැ. 95%ක්ම chance එක තියෙනවා reject වෙන්නේ නැති වෙන්න. හරි. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට මෙච්චරයි කතා කරන්නේ. ඔයාලට මම ඉස්සරහා වීඩියෝ එකෙන් කියනවා tax අර මම කිව්වේ tax form එක පුරවන්න ඕනේ කියලා අරකේ. tax form එක fill කරගත්ත හැටි වීඩියෝ එක මම ඉස්සරහින් ගේන්නම්. ඔයාලා මුලින් ඉල්ලුවාගේ ඔයාලා අපි දැන්ටම subscribe කරලා නැත්තම් ඔයාලා අපි දැන්ම subscribe කරලා අපිට පොඩි support එකක් දෙන්න. Thank you guys. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.